ආයුබෝවන් මේ පණිවිඩය මේ වසරේ ඒ කියන්නේ 20යි 25 රසායන විද්‍යාව විෂය උසස් පෙළට ලියන්න ඉන්න දරුවන්ට සම්පූර්ණ ඒකක නොමිලේ ආවරණය කිරීම සිදු කරනවා. ඒකේ ආරම්භය විදිහට අපි ඔයාගේ හතරවන ඒකකයේ පදාර්ථයේ වායු අවස්ථාව සම්පූර්ණ ඒකකය එක දවසකින් රිවිෂන් විදිහට අපි කවර් කරන්න සියලු කටයුතු සූදානම් කරලා තියෙනවා. ඒතර මේක ඔන්ලයින් Zoom class එකක් විදිහට යන්නේ. පාඩම අවසන් වෙනකන් මේ පන්තිය යනවා. එතකොට ඒක පැය 4ක් වෙන්න පුළුවන්, පැය 5ක් වෙන්න පුළුවන්, පැය 6ක් වෙන්න පුළුවන්, සමහරවිට පැය 8ක් වෙන්න පුළුවන්. ඒක මං කිව්වේ වන් ෂොට් රිවිෂන් එකක් තමයි මේ යන්නේ. සම්පූර්ණ පාඩම රිවිෂන් විදිහට අවසන් කිරීමක් කරනවා එක පන්තියකින්. ඉතින් මේක ලොකු චාන්ස් එකක් ඔයාට වායු අවස්ථාව වායු පාඩමේ සිද්ධාන්ත කොහේ හරි අඩුපාඩු විදිහට පවතිනවා නම් සිද්ධාන්තවල කොටස් ඔයාට තේරෙන්නේ නැත්නම් තේරුනේ නැත්නම් අඩුපාඩු විදිහට තියෙනවා නම් තියරිය සම්පූර්ණයෙන් කවර් කරගන්න බැරි වුණා නම් නැත්නම් තියරිය තියෙනවා නමුත් ප්‍රශ්න කරන්න බැරි වුණා නම් ඊළඟට තියරිය තියෙනවා ප්‍රශ්නත් කරා නමුත් පාස් පේපර්ස් ටික කරගන්න බැරි වුණා නම් ඔය විදිහට මොනයම් හෝ ගැටලුවක් තියෙනවා නම් හතරවන ඒකකය ගැන වායු පිළිබඳව මේක ඔයාට හොඳ චාන්ස් එකක්. මොකද මේක සම්පූර්ණයෙන්ම නොමිලේ පැවැත්වෙන පන්තියක්. ඒ වගේම පළවෙනි එක සම්පූර්ණ පාඩම එකම දවසෙන් අවසන් කරන පන්තියක්. ඉතින් ඔයාට මොකක්ද කරන්න තියෙන්නේ මේ සඳහා? Telegram group එකට join වෙන්න තියෙන්නේ. එතන තමයි සම්පූර්ණ විස්තරය යන්නේ. එතන තමයි ක්ලාස් එකේ link එක එහෙම අපි share කරන්නේ. ඉතින් description එකේ තියෙනවා Telegram group එකේ link එක. ඒක ඒ link එක හරහා ඔයා Telegram group එකට join වෙන්න. ඊට අමතරව මේ channel එක subscribe කරගන්න. මොකද මේ channel එක හරහා මම 20 25 ලියන අයට තවත් ෆ්‍රී කන්ටෙන්ට් එකක් ඉස්සරහට ඉදිරියේදී දාන්න යන්නේ. ඒ නිසා මං හිතනවා ඒවා ඔයාට අතිශය වැදගත් වුණ කාරණා ටිකක්. මේ channel එක subscribe කරලා තියාගන්න එක මං හිතන්නේ ඔයාට පාඩුවක් වෙන එකක් නෑ. අනිත් කාරණේ තමයි මේක ෆ්‍රී යන නිසා ඔයාගේ යාළුවත් එක්කත් මේක ෂෙයා කරගන්න. මොකද අපි ගොඩ යන එක ඔක්කොමත් එක්ක එකටම ගොඩ යමු. එහෙමනේ. හොඳයි. එහෙමනම් පන්තියේදී හමු වෙමු. සුබ දවසක්.